Skills Sri Lanka. අයිබෝවන් පුංචි දුවේ පුතේ අද අපි කතා කරන්නේ පරිගණක තාක්ෂණයේ ටිකක් අලුතෙන් එක්වෙච්ච කරුණු කිහිපයක්. එහෙම නැත්නම් ඔබට මෙය අලුත් ඇති. සමහර වෙලාවට අපි සුපුරුදු පරිගණකයක් පිටතින් දකින කතාව නෙමෙයි. අද ඊට වඩා ටිකක් හාත්පසින් වෙනස් දෙයක්. සමහර දුවදරුවන් මේක ඇල්මක් දක්වන විෂය මාලාවක්. තවත් සමහරු මේ පිළිබඳ කිසිම ඇල්මක් නොදක්වන විෂය මාලාවක්. නමුත් කොහොම වුණත් අපි දැනගන්න ඕන පරිගණකය තුල ඇතුළත තියෙන කොටස් මොනවද? ඒ කොටස් හරහා තමයි ඔබ අප සියලු දෙනා මේ කරන පරිගණක ක්‍රියාකාරකම් සිදු කරන්නේ කියලා. හරි. අපි මුලින්ම බලමු මොකක්ද මේ පරිගණකයේ තියෙන කොටස් ටික. එහෙම නැත්නම් මොකක්ද පරිගණකයක් කියලා කියන්නේ? මෙන්න මේ පරිගණකයක් කියලා කියන උපකරණය තුල තියෙන අනෙකුත් උපකරණ ටික මොනවද? නැත්නම් පරිගණකය පිටතින් බැලූ බැල්මට සාමාන්‍ය සරල උපකරණයක් වගේ පෙනුනත් එහි ඇතුළත තියෙන කොටස් ටික මොනවද කියන එක තමයි මේකේ කතා කරන්නේ. ඒකෙදි අපි ඉස්සර වෙලාම මෙන්න මේ කොටස් කිහිපය මාතෘකා විදිහට කතා කරනවා. Introduction to Computer and Identify PC System කියන එක. මොකක්ද මේ සම්පූර්ණ පරිගණකයක් කියලා කියන්නේ? දෙවෙනියට අපි කතා කරනවා Identify System Unit and Function. මේ එක් පරිගණකයක තියෙන කොටස් වලින් සිදු කරනු ලබන කාර්ය මොනවද? එහෙම නැත්නම් ඇයි අපිට මේ එක උපකරණය වෙන වශයෙන් අවශ්‍ය වෙන්නේ කියන එක. අපි ඊළඟට කතා කරනවා Introduction Power Supply Unit and Purpose. මොකක්ද මේ පරිගණකයේ තියෙන Power Supply Unit එක? ඒ Power Supply Unit එක හරහා අපි සිදු කරනු ලබන කාර්ය මොකක්ද? ඊට පස්සේ Introduction to Motherboard and Purpose. පරිගණකයේ තියෙන අපි කියන ප්‍රධානතම උපකරණය මව්පුවරුව, එහෙම නැත්නම් motherboard, එහෙම නැත්නම් main board කියන විවිධාකාර නම් වලින් හඳුන්වනවා. මෙය හරහා තමයි පරිගණකයේ තියෙන උපකරණ එකිනෙක සම්බන්ධ කරන්නේ. අපි ඒක ඉස්සරහදී සාකච්ඡා කරමු. ඊට පස්සේ Introduction RAM and Purpose. පරිගණකයේ මොන උපකරණ ටික තිබුණත් වැඩක් නැහැ. අපිට RAM card කියන දේ අවශ්‍ය වෙනවා. මෙන්න මේ ගැන අපි මේ විෂය මාලාවේදී අද පාඩමේදී කතා කරනවා. ඊළඟට Introduction CPU and Purpose. මෙතන CPU කියන එක කෙටි අකුරු තුනකින් තිබුණාට අපි මෙතන Central Processing Unit කියලා හඳුන්වන්නේ. සාමාන්‍යයෙන් ව්‍යවහාරයේදී CPU කියලා කතා කරනවා. මොකක්ද මේ CPU කියන්නේ සහ එහි භාවිතය ගැන අද ඔයගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන්. ඊළඟට Introduction HDD Unit and Purpose. මෙතෙන්දිත් අර ඉහත වගේමයි hard disk drive කියන්නේ මොකක්ද? ඒකෙන් කෙරෙන කාර්ය මොකක්ද? සහ අවසානයේට අපි අද කතා කරනවා Introduction Peripheral Devices and Functions. පරිගණකයට සම්බන්ධ කරලා තියෙන එහෙම නැත්නම් සම්බන්ධ කරන්න පුළුවන් අනෙකුත් උපකරණ මොනවද කියලා. අපි බලමු අද දවසේ පළවෙනි ස්ලයිඩ් එක Introduction to Computer and Identify PC System කියන එක. පුංචි දුවා පුතාලා පරිගණකය ගැන බලනකොට එහෙම නැත්නම් පරිගණකයක් කියන එකක් ඔබේ නිවසේ තියෙනවා ඇති. ඔබ පාසලේදී පරිගණක විද්‍යාගාරය තුල තියෙනවා ඇති. නමුත් එය පිටතින් බැලූ බැල්මට ඔබට පේන්නේ සාමාන්‍යයෙන් ටිකක් කළු පැහැති කුඩා බොක්ස් එකක් එහෙම නැත්නම් පෙට්ටියක් ආකාරයට. නමුත් මේක ඇතුළත තියෙන උපකරණ සහ එහි ක්‍රියාකාරීත්වය පිළිබඳ අපි දැනගෙන ඉඳීම වැදගත්. මොකද පරිගණකය අපි වැඩ කරගෙන යන අවස්ථාවේදී යම්කිසි දෝෂයකට ලක් වුණොත් එහෙම නැත්නම් පරිගණකයේ යම් දෝෂ නිරන්තරයෙන් හට ගන්නවා. මේ හටගන්න දෝෂ निराකරණය කරන්නේ කොහොමද කියලා ඔබට අද පාඩම අවසානයේ යම්කිසි දල අදහසක් ගන්න පුළුවන් වෙයි. අපි මෙන්න මේ පෙන්නන කළු පැහැති කුඩා අපි ඒකට බොක්ස් එක කියලා කියමු. මේ බොක්ස් එක අපි Central Processing Unit කියලා නැත්නම් CPU කියලා හඳුන්වනවා අතීතයේ ඉඳලා. නමුත් පුංචි දුවේ පුතේ එම නම ඊතරම්ම නිවැරදි නැහැ. අපි මේක හඳුන්වන්නේ System Unit කියලා. මොකද මේක ඇතුලේ ගොඩාක් උපකරණ එකතුවක් තමයි අපිට මේ පිටතින් පෙනෙන කළු පැහැති බොක්ස් එක. එහෙනම් අද දින ඒ නම නිවැරදි කරගන්න පළමුවෙන් මේක CPU නෙමෙයි System Unit. එතකොට මේ System Unit එක ඇතුලේ මම
ඉදිරියේදී කතා කරන උපකරණ කිහිපයක්ම ගබඩා කරලා තියෙනවා. දත්ත ගබඩා කරන උපකරණ, දත්ත සකස් කරන උපකරණ, දත්ත සකස් කිරීමට සහ ගබඩාවට වේගය සපයන උපකරණ, ඒ වගේම අනෙකුත් සියලුම උපකරණ එකිනෙක සම්බන්ධ කරන ප්‍රධානම උපකරණය වන මව්පූර්ව. මෙන්න මේ ඔක්කොම උපකරණ ටික එහෙම නැත්නම් මේ සියලු උපකරණ ගබඩා කරලා තියෙන්නේ මේ සිස්ටම් යුනිට් එක තුල. අපි තව පොඩ්ඩක් ඉස්සරහට ගියොත් මේක ඊළඟ කොටස බලන්න. පළවෙනියටම තියෙනවා සිස්ටම් යුනිට් එකේ ප්‍රධානතම කොටස. මෙන්න මේකට තමයි අපි CPU එහෙම නැත්නම් Central Processing Unit කියලා කියන්නේ. Central Processing Unit කිව්වම ටිකක් සංකීර්ණ අදහසක් වගේ දැනෙයි. අපි මේකට සිංහලෙන් කියනවා මධ්‍යම දත්ත සැකසුම් ඒකකය. පුංචි දුවා පුතා දන්නව ඇති පරිගණකයක් මිලදී ගන්න ගියාම වෙළඳ පොලේ පරිගණකවලට එක නොඑක් ආකාරයේ මිල ගණන් ඔබට කියනවා. සමහර පරිගණක මිලෙන් අඩුයි, තවත් සමහර පරිගණක මිලෙන් මධ්‍යම ප්‍රමාණයේ තියෙනවා, තවත් පරිගණක මිලෙන් ඉතාම ඉහළයි. එතකොට මේ මිල උච්චාවචනය වෙන්නේ එහෙම නැත්නම් මේ මිල වෙනස් වීම සඳහා බලපාන ප්‍රධානතම උපකරණයක් තමයි මේ CPU කියලා කියන්නේ. අපි මේකට කෙටියෙන් Central Processing Unit කියලා හඳුන්වනවා. ඉතින් මේ උපකරණය සාමාන්‍යයෙන් බැලූ බැල්මට අපේ අතින් අල්ලගන්න පුළුවන් ඉතා කුඩා සමචතුරස්‍රාකාරයක උපකරණයක්. හැබැයි මේක අපි ඍජුව අපේ අත්වලින් ස්පර්ශ කරන්නේ නැහැ. මොකද අපේ ඇඟේ තියෙන ස්ථಿತಿ විදුලිය මේ උපකරණත් එක්ක ඍජුවම සම්බන්ධ වෙන නිසා එය නිවැරදිව අල්ලන විදියක් එහෙම නැත්නම් නිවැරදිව ස්පර්ශ කරන විදියක් අපි ඉදිරියේදී කතා කරමු. එතකොට මේ CPU එකට සාමාන්‍ය ව්‍යවහාරයේදී අපි කටවචනෙන් කියන ප්‍රොසෙසර් එක කියලා. මේ ප්‍රොසෙසර් එක තුල ඇතුළත කුඩා චිප් කිහිපයක් අන්තර්ගත කරලා තමයි මේකේ තාක්ෂණික ක්‍රමවේදය නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට ප්‍රොසෙසර් එක ඇතුලේ ක්‍රියාත්මක වන තාක්ෂණික ක්‍රමවේදය logic gates එහෙම නැත්නම් සිංහලෙන් අපි කියනවා තාර්කික ద్వාර කියලා. මේ තියෙන gates හරහා තමයි මේ ප්‍රොසෙසර් එක ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් පුංචි දුවේ පුතේ ඔබට රූප සටහනේ පෙනෙනවා ඇති මේ ප්‍රොසෙසර් එකක ඇතුළත ආකෘතියක් තමයි පෙන්නලා තියෙන්නේ. මේ මැද තියෙන ඍජුකෝණාස සහිත කොටසේ කොටස් තුනක් සලකුණු කරලා තියෙනවා. ඒකේ අපි පළවෙනි කොටස ගත්තොත් කෑෂ් මෙමරි, දෙවෙනි කොටස ALU කියලා හඳුන්වන කොටස සහ control unit කියලා. එහෙනම් ප්‍රොසෙසර් එක එහෙම නැත්නම් CPU එක තුල මේ කෑෂ් මෙමරි, ALU, control unit කියන කොටස් තුනම chip තුනක් විදියට පිහිටා තියෙනවා. එතකොට ALU කියන වචනය තරමක් දීර්ඝයි. මේකට අපි කියනවා arithmetic and logic unit එහෙම නැත්නම් ගණිතමය හා තර්කානුකූල ක්‍රියා පාලනය කරන chip එක. ඊළඟට cache memory කියලා තව chip එකක් තියෙනවා. control unit කියලා තව chip එකක් තියෙනවා. මේ තුනේම එකතුවක් තමයි ඔබට අපිට processor එකක් කියලා එළියට පේන ස්පර්ශ කරන්න පුළුවන් උපකරණය. ඊළඟට මේ processor එක තනියම ක්‍රියා කරන්නේ නැහැ. මේකට input device, output device, storage device සහ පරිගණකයට සම්බන්ධ කරලා තියෙන අනෙකුත් සියලුම ආදාන ප්‍රතිදාන උපාංග එකිනෙක සම්බන්ධ වෙනවා මව්පූර්ව හරහා. අපි ඊළඟ කොටසෙන් කතා කරන්නේ මේ පරිගණකයට සම්බන්ධ වෙන උපකරණ වලට සියලුම උපකරණ වලට විදුලිය ලබා දෙන ප්‍රධානතම උපකරණය ගැන. ඒක අපි හඳුන්වනවා power supply unit කියලා. මේ power supply units විවිධාකාර මිල ගණන් වලදී වෙළඳ පොලේ මිලදී ගන්න පුළුවන්. ඒ මිල ගණන් වෙනස් වන ප්‍රධානතම හේතුව තමයි මේ power supply උපකරණය හරහා පරිගණකයට ලබා දෙන විදුලි ප්‍රමාණය අනුව. විදුලි ප්‍රමාණය වැඩි වෙන්න වෙළඳ පොලේ තියෙන power supply වල මිල ගණන් උච්චාවචනය වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් පරිගණකයකට අපි විෂයමාලාව අනුව ගත්තොත් වොට් 450ත් 500ත් අතර power supply එකක් ප්‍රමාණවත්. ඔබ පරිගණකයට අමතර උපකරණ ඉතා විශාල වශයෙන් සම්බන්ධ කරනවා නම් උදාහරණයක් විදියට පරිගණකයට සාමාන්‍යයෙන් සම්බන්ධ කරලා තියෙන keyboard, mouse, scanners, printers ඇරුණු කොට අපි digital camera, video camera, projectors, smart boards වගේ දේවල් USB හරහා පරිගණකයට සමග සම්බන්ධ කරන අවස්ථාවේදී
පරිගණකයට power supply එකෙන් අමතර විදුලියක් ලබා දීමට සිදු වෙනවා. අන්න ඒ අවස්ථාවේදී අපි වැඩි විදුලියක් ජනනය කරන power supply වර්ග මිලදී ගන්න ඕන. ඉතින් මේ power supply ගැන කතා කරනකොට ටිකක් ඉස්සරහට අපිට දීර්ඝව කතා කරන්න පුළුවන්. නමුත් මම මේකේ ප්‍රධාන වෙනස්කමක් කියනවා. power supply එකක් ගත්තම අපිට බාහිරින් බලා ගන්න බෑ මේ power supply එකේ වර්ගය මොකක්ද කියලා. එහෙම නැත්නම් power supply කියන එක ප්‍රධාන වශයෙන් වර්ග දෙකක් තියෙනවා. එකක් AT power supply. අනෙක් වර්ගය ATX power supply. මේ දෙක කොහොමද අපි හඳුනගන්නේ? පුංචි දුවේ පුතේ power supply එකක් බාහිරින් අතට අරගෙන බලලා මේකේ අලවලා තියෙන ලේබල් එකක් හරහා එහෙම නැත්නම් ඒ ලේබල් එකක් මත AT සහ ATX කියලා කිසිම ආකාරයක සඳහනක් කරලා නැහැ. අපිට ඒක හොයාගන්න තියෙන්නේ එක්තරා රටාවකට. ඔබ දන්නවා power supply එකක් ගත්තම මේ power supply එකේ තියෙනවා motherboard එකට විදුලිය ලබා දෙන ප්‍රධාන power connector එකක්. අපි ඒකට කියනවා main power connector එක කියලා. මේ main power connector එකේ pin 24ක් සහිතව සහ pin 20ක් සහිතව විදුලිය ලබා ගන්න පුළුවන්. අන්න ඔතෙන්දි තමයි අපි මේ AT සහ ATX කියන සංකල්ප දෙක වෙන් වශයෙන් හඳුනගන්නේ. දුවේ පුතේ pin 20ක් සහිත power supply එක අපි AT කියලා හඳුන්වනවා. pin 24ක් සහිත power supply එක ATX කියලා හඳුන්වනවා. ඔබට දැන් තරමක අභියෝගයක් එන්න පුළුවන්. ඊටා කුඩා ප්‍රමාණයේ pin ටිකක් තියෙන්නේ. මේක පටලැවෙන්නේ නැතුව ගණන් කරගන්න ඕන. ඉතින් බොහොම සරලයි අපේ එක අතකට power connector එක අරගෙන එක්තරා කොනක ඉඳලා අනෙක් කොන දක්වා පිළිවෙලට ගණන් කරගෙන යන්න. මම හිතනවා ඔබට පුළුවන් මේ ඔබ ළඟ තියෙන power supply එක එහෙම නැත්නම් නිවසේ පරිගණකයේ තියෙන power supply එක ඔබට දැන් හඳුනා ගන්න AT වර්ගයේ එකක්ද ATX වර්ගයේ එකක්ද කියලා. අනෙක් කාරණය තමයි මේ AT power supply භාවිතයෙන් ඉවත් වීමෙන් තමයි දැන් පසු වෙන්නේ. ATX කියන වර්ගය තමයි අලුත් power supply වෙළඳපොළට නිකුත් කරමින් පවතින. එතකොට ඔබ මිලදී ගන්නව නම් power supply එකක් කිසිම දිනක අදින් පසු AT වර්ගයේ power supply එකක් මිලදී ගන්න එපා. ATX වර්ගයේ power supply එකක් මිලදී ගන්න. හරි. අපි යමු ඊළඟ කොටසට. මේකෙදි කතා කරන්නේ මව්පුවරුව ගැන. මව්පුවරුව motherboard එක එහෙම නැත්නම් system board එක ගොඩාක් නම් සඳහන් කරනවා මේකට. කෙටියෙන් අපි හැමෝම දන්න විදිහට නම පාවිච්චි කරොත් motherboard එක. මේ motherboard එක ඇත්තටම පරිගණකයේ කුඳුනාරටිය වගේ දෙයක්. මේ motherboard එකට තමයි ඔබ සම්බන්ධ කරන සියලුම උපකරණ එකිනෙක සම්බන්ධ වෙන්නේ. මේක interconnection central එකක්. නැත්නම් සියලු උපකරණ සම්බන්ධ වෙන මධ්‍යස්ථානය. මේ මව්පුවරුව හරහා ඔබගේ mouse එක, keyboard එක, processor එක, hard disk එක, CD DVD ROM ඒ වගේම එළියෙන් සම්බන්ධ කරන ආදාන ප්‍රතිදාන උපාංග ඩිජිටල් කැමරා එකක්, ස්කෑනර් එකක්, printer එකක්, ප්‍රොජෙක්ටර් එකක් වුණත් මේ මව්පුවරුව හරහා තමයි එකිනෙක සම්බන්ධ වෙන්නේ. එතකොට මේ මව්පුවරුවත් එහෙම නැත්නම් motherboard එකත් මිලදී ගැනීමේදී අපි නොඑක් තාක්ෂණික ක්‍රම භාවිතා කරන නිවැරදි මව්පුවරුවක් මිලදී ගන්න. පුංචි දුවා පුතාට කියන්න අවශ්‍යයි මව්පුවරුවක් ඔබ මිලදී ගන්නවා නම් ඔබ පරිගණක අධ්‍යාපනය හදාරන කෙනෙක් වෙන්න පුළුවන්, නැති කෙනෙක් වෙන්න පුළුවන්. අපි ගැඹුරින් සාකච්ඡා කරන්න කලින් මම ඔබට සරලම කරුණක් ඉදිරිපත් කරනවා. මව්පුවරුවක් අලුතෙන් මිලදී ගන්නවා නම් ඔබ සැලකිලිමත් විය යුතු කරුණු. කරුණු දෙකක් මම කියන්නම්. පළවෙනි කරුණ තමයි ඔබ ගන්නා මව්පුවරුවේ මිල. දෙවෙනි එක ඔබ ගන්නා මව්පුවරුව ඔබගේ සිස්ටම් යුනිට් එක සහිත කේසින් එකට සම්බන්ධ කළ හැකිද යන වග. ඔන්න ඔය කරුණු දෙක ගැන අවධානය යොමු කළා මව්පුවරුවක් මිලදී ගන්න. අපි බලමු පළමුවෙනි එක. මව්පුවරුවක මිල. ගොඩක් වෙලාවට මව්පුවරු වර්ග, motherboard වර්ග LGA සහ PGA කියලා කාණ්ඩ දෙකකට වෙන් කරනවා. මේ කොහොම මොන ආකාරයෙන් වෙන් කරත් මේවයි මිල ගණන් ඊටාම ඉහළයි. සාමාන්‍යයෙන් රුපියල් 8500ට වගේ ඊටාම පහසුකම් වලින් අඩු මව්පුවරුවේ සිට 1,25,000 එහෙම නැත්නම් ලක්ෂ 2කට ආසන්න ප්‍රමාණයේ මුදලකට මව්පුවරු අද වෙළඳ පොලේ විකිණෙනවා. ඉතින් ඔබ ලබා ගන්නා මව්පුවරුව ඔබ බලාපොරොත්තු වෙන සේවාවන් වලට කොතෙක් දුරට ගැලපෙනවද කියන එක අනුව
මව්පුවරුව මිලදී ගන්න. දෙවෙනි එක තමයි මව්පුවරුව මදර්බෝඩ්ස් වල ප්‍රමාණයන් තියෙනවා. මේ ප්‍රමාණයන් ඔබගේ කේසින් එකට ගැලපෙනවද කියලා බලන්න ඕන. හරි. අපි යමු ඊළඟ එකට. මේ තියෙන්නේ RAM කාඩ් එක. මේ RAM කාඩ් අකුරු තුනෙන් කෙටි කරලා හැඳින්වුවට random access memory කියලා තමයි අපි කියන්නේ. මේ RAM කාඩ් එකෙන් ප්‍රධාන වශයෙන්ම සිදු වෙන්නේ පරිගණකයේ අපි කරන ක්‍රියාවන් නිසියාකාරව වේගවත්ව පාලනය කිරීම. එතකොට ඔබගේ පරිගණකය මන්දගාමීද? ඔබගේ පරිගණකය අපි කියන ස්ලෝ වෙලාද? අන්නේ ස්ලෝ වීමට මන්දගාමී වීමට බලපාන ප්‍රධානම කරුණ තමයි මේ RAM කාඩ් එකේ වේගය මදි වීම. පුංචි දුවේ පුතේ RAM කාඩ් වර්ග විලඳ පොලේ විශාල වශයෙන් තියෙනවා. ඕනම RAM කාඩ් එකක් ගෙනල්ලා ඔබගේ පරිගණකයට සම්බන්ධ කරගන්න බෑ. මේ RAM cards DDR1 2 3 4 කියලා කාණ්ඩ ගත කරනවා. අපි ඉදිරි පාඩම් වලදී බලමු කොහොමද මේ RAM card එකක DDR වර්ග එහෙම නැත්නම් SDR වර්ග DDR1 2 3 4 කියන කැටගරි වර්ග හඳුනා ගන්න කියලා. ඊළඟට අපි යනවා අපේ ප්‍රොසෙසර් එකට CPU එකට. මේක තමයි අපි කියන්නේ පරිගණකයේ මොළය. මව්පුවරුවට අපි කියව පරිගණකයේ කුඳුනාරටි කියලා, ප්‍රොසෙසර් එකට කියනවා පරිගණකයේ මොළය කියලා. ලෝකයේ ප්‍රධාන වශයෙන්ම ප්‍රොසෙසර් වර්ග නිර්මාණය කරන්නේ ආයතන දෙකයි. එකක් ඔබ අපි හැමෝම දන්න Intel සමාගම, අනිත් එක AMD සමාගම. මේ ප්‍රොසෙසර් වර්ග දෙකෙන්ම කරන්නේ එකම කාර්ය දත්ත සැකසීමට අවස්ථාව ලබා දෙනවා. එහෙම නැත්නම් අපි කියනවා data processing unit එක කියලා. ඔබේ පරිගණකය RAM එකෙන් වේගවත් කරනවා වගේම දත්ත සැකසීමේ වේගය තීරණය කරන්නේ මේ ප්‍රොසෙසර් යුනිට් එක හරහා. ඊළඟට අපි හැමෝම දන්න hard disk එක. මේ hard disk එකේ තමයි අපිට අවශ්‍ය data ගබඩා කරගන්නේ. data එහෙම නැත්නම් තැන්පත් කරගන්නේ. ඔබගේ වීඩියෝස් එහෙම නැත්නම් විනෝද චාරිකාවක් ගියපු ඡායාරූප, voice cuts මේ ඔක්කොම අපිට මේ hard disk එකේ ගබඩා කරගන්න පුළුවන්. ඊට අමතරව ප්‍රධාන වශයෙන්ම පරිගණකයේ මෙහෙයුම් පද්ධතිය ස්ථාපිත වෙලා තියෙන්නේ මේ hard disk එක තුල. ඉතින් මේ hard disk වර්ග සහ hard disk කැටගරි වර්ග අනුකාණ්ඩ කිහිපයකට බෙදෙනවා. අපි මේ පාඩමෙන් පස්සේ තවත් දීර්ඝ සාකච්ඡාවකදී බලමු මොකද්ද මේ hard disk එකේ වර්ග එහෙම නැත්නම් hard disk එකේ ප්‍රභේද කියලා. සාමාන්‍යයෙන් දල වශයෙන් මතක තියාගන්න hard disk වර්ග තියෙනවා IDE hard disk එහෙම නැත්නම් SATA hard disk. ඔන්න ඔය ප්‍රධාන වර්ග දෙක මතක තියාගන්න. මම ඉදිරියේදී ඔබට විස්තර කරන්නම් ඒ වර්ග මොනවද කියලා. ඊළඟට අපිට තියෙන්නේ ඔබ අපි හැමෝම දන්න peripheral devices. ඉතින් මේ peripheral devices ගත්තම අපි අතින් අල්ලන mouse එකේ සිට සියලුම උපකරණ මේ peripheral devices වලට අයිති වෙනවා. මම ඔබට මේ රූප සටහන් වල පෙන්වන peripheral devices ඔබ ළඟ නැති වෙන්න පුළුවන්. ඔබ ළඟ ඇත්තේ මීට සමාන peripheral devices. නමුත් මේ රූප සටහනේ පෙන්වන mouse එකම තමයි ඔබ ළඟ ඔය අතේ තියෙන mouse එක. මේ රූප සටහනේ පෙන්වන keyboard එක තමයි ඔබ ළඟ තියෙන keyboard එක. peripheral devices වර්ග concept එක අනුව සංකල්පය අනුව එකයි. නමුත් බාහිර හැඩය පෙනුම අනුව එකිනෙකට වෙනස් වන්න පුළුවන්. කොහොම වුණත් මේකේ තියෙන data include system එක එහෙම නැත්නම් data input output system එක එකම ආකාරයකින් තමයි මේ සැකසීලා තියෙන්නේ. එහෙනම් පුංචි දුවේ පුතේ අද අපි කතා කර පාඩමේ සාරාංශයක් තමයි මේ ඔබට තිරේ දිස් වෙන්නේ. මේකෙදී මම අංක කරලා තියෙනවා 1 සිට 8 දක්වා. අපි ඉතා ඉක්මනින් බලමු මොනවද මේ කියලා තියෙන්නේ කියලා. අංක 1 Introduction to Computer and Identify System. පරිගණක පද්ධතියක් හඳුනා ගැනීම සහ ඒකේ ඇතුලේ තියෙන කොටස් මොනවද කියලා අපි අද බලුවා සාකච්ඡා කරා. අංක 2 න් තියෙන්නේ Identify System Unit and Functions. මොනවද මේ එක් එක් උපකරණ වල සිදුවන ක්‍රියාකාරීත්වය නැත්නම් එක් එක් උපකරණ ඇයි අපිට ප්‍රයෝජනවත් වෙන්නේ. අංක 3 Introduction Power Supply Unit and Purpose. පරිගණකයට විදුලි බලය ලබා දෙන ප්‍රධානතම උපකරණය මොකක්ද? එහි උපකරණයේ තියෙන ප්‍රධාන කොටස් දෙක මොනවද? AT සහ ATX කියලා කතා කරා. ඒ උපකරණ හරහා අපිට මොනවද ලබා ගන්න පුළුවන් ප්‍රයෝජන. ඊළඟට අපි කතා කරා අංක 4 යටතේ motherboard සහ ඒකේ තියෙන purpose එක. motherboard එක සහ motherboard එක භාවිතා කිරීමේ අරමුණු. ඉතින් මම ඔබට මතක තබා ගැනීමට
පුංචි වචනයක් කිව්වා මදර්බෝඩ් එක කියලා කියන්නේ පරිගණකයේ කොඳුනාරටය කියලා. අංක 5 යටතේ RAM cards සහ ඒකේ තියෙන අවශ්‍යතාවය. පරිගණකයේ කොතරම් දුරට බාහිර උපකරණ වලින් සන්නද්ධ කරත් මේ RAM card එක කාර්යක්ෂම නැත්නම් ඔබ කරන කිසිම ක්‍රියාවක් වේගවත් වෙන්නේ නැහැ. එතකොට මේ RAM card එක ගැන අපි ඊළඟ සතියේ වැඩි දුරටත් කතා කරමු. RAM card පතක් හඳුනාගන්නේ කොහොමද? බාහිර ස්වරූපය කොහොමද? එය මව්පුවරුවත් සමග සම්බන්ධ කරන්නේ කොහොමද කියලා. අංක 6 යටතේ CPU unit එක Central Processing Unit එක ගැන කතා කරා. මේකේ cache memory, ALU සහ control unit කියලා කොටස් තුනක් තියෙනවා. ඒ කොටස් තුන circuit තුනක් එහෙම නැත්නම් chip තුනක් විදියට පිහිටලා තියෙනවා. මේ chip තුන logic gates හරහා පාලනය වෙනවා කියලා පුංචි දුවා පුතා ඔබ දැන් දැනගත්තා. අංක 7 යටතේ hard disk unit එක. පරිගණකයේ ප්‍රධාන මෙහෙයුම් පද්ධතිය සහ අතුරු මෙහෙයුම් පද්ධති, ඒ වගේම ඔබ පරිගණකයේ ස්ථාපිත කරලා තියෙන application software, system software සහ විනෝදාස්වාදය සඳහා භාවිතා කරන පරිගණක ක්‍රීඩා මේ ඔක්කොම ගබඩා කරලා තියෙන්නේ මේ hard disk එක තුල. ඒ වගේම අවසන් කොටස අංක 8 යටතේ අපි කතා කරනවා peripheral devices. mouse එක, keyboard එක, monitor එක, speakers, scanners වගේ නම් කළ නොහැකි ලැයිස්තුවක් මේ peripherals ගණයට එහෙම නැත්නම් peripheral devices ගණයට අයත් වෙනවා. ඉතින් මේ ඔක්කොම මේ අංක 8ම එකතු කරාම අපිට සම්පූර්ණ පරිගණකයක් එහෙම නැත්නම් පරිගණක පද්ධතියක් නිර්මාණය කරගන්න පුළුවන්. අපි නැවත පාඩම් මාලාවකින් හමු වන අවස්ථාවේදී කොහොමද මේ ඔක්කොම උපකරණ ටික මේ සියලු උපකරණ සම්බන්ධ කරලා පරිගණකයක් එකලස් කරගන්නේ, පරිගණකයක් ඇසෙම්බල් කරන්නේ කොහොමද කියලා අපි සාකච්ඡා කරනවා. වගේම එය සජීවීව ඔබට පෙන්වන්න සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා. එහෙනම් පුංචි දුවේ පුතේ අදට මම ඔබගෙන් සමුගන්නවා. නැවත මෙවැනි රසවත් හරවත් අලුත් පාඩමකින් ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් ආයුබෝවන්.